What's up guys, ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් easy Photoshop tutorial එකකට. ඉතින් අද බලමු කොහොමද එක ක්ලික් එකකින් background remove කරගන්නේ කියලා Photoshop එකේ. Right, okay, මම Photoshop on කරගෙන තියෙන්නේ. මං කරන්නේ මගේ image එක drag කරගෙන ඇවිල්ලා Photoshop එක උඩ අතාරිනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන තියෙන contextual taskbar එකේ remove background කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ Photoshop එක අපිට මේ ඉමේජ් එකේ බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරලා දෙනවා. දැක්කනේ හරිම ෂාප් බැක්ග්‍රවුන්ඩ් රිමූවල් එකක් තමයි මෙතනින් දෙන්නේ. අපිට මෙතන එජස් බලා ගන්න පුළුවන්. හරිම ෂාප්. හරිද? ඉතින් අද ටියුටෝරියල් එක ක්ලික් වුණා නම් අපේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න මෙන්න මේ වගේ ඊසි ටියුටෝරියල් සිංහලෙන්ම ඉගෙන ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ජය වේවා.